SLPC House YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්න ගමම අද අපි MSI lovers letters සතුටු හිතෙන ආරංචියක් ගෙනල්ලා තියෙනවා. ඒ තමයි MSI Forge 100M Mac කියන මේ brand new casing එක. ඉතින් අද අපි කරන්නේ මේ casing එකේ unbox video එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ casing එක පිටත පෙනුමෙන් කොයි වගේ ආකාරයකටද තියෙන්නේ කියලා. ඒ වගේම තමයි පිස්සු හැදෙන කේසින් එකක් කිව්වොත් නිවැරදි. ඉතින් ගොඩක් කට්ටිය කැමති තමන් ඒ කියන්නේ මදර් බෝඩ් එක හෝ VGA කාඩ් එක එතකොට තමන් ගන්න ඒ කියන්නේ බ්‍රෑන්ඩ් එක අනුව කේසින් එකත් ඒකෙන්ම දාගන්න. ඒ කියන්නේ Asus ROG එකේ වගේම MSI ලත් දැන් කේසින් මැනුෆැක්චර් කරනවා. ඉතින් MSI lovers ලට සතුටු හිතෙන ආරංචියක් කියලා කිව්වේ ඒකයි. අපි ඉතින් බලමු කේසින් එකේ ඇතුලේ තත්ත්වය කොහොමද කියලා. පිටත පෙනුමත්ම ගත්තොත් ඉතින් ඕගලන්ට පේනවා ඇති මේකේ optimized airflow system එකක් අන්තර්ගත වෙනවා කේසින් එකේ. ඒ වගේම තමයි RGB fans 3ක් include. ඒ කියන්නේ අපි වෙනම සල්ලි දීලා අරගෙන fans මේකට fix කරන්න ඕන නැහැ. මේකේ fans 3ක් MSI company එකෙන්ම කේසින් එකට අපිට එවලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ real tempered glass එකක් තමයි ඉන්නේ side glass එක විදියට. ඒ වගේම තව අපිට බලා ගන්න පුළුවන් මේ කේසින් එකේ magnetic dust filter එකක් එනවා මේ කේසින් එකේ rear side එකේ. ඒ වගේම top එකේ. මේක ඒ කියන්නේ අපිට කේසින් එක ඇතුළට දූවිලි එන එක වැළැක්වීමට තමයි මේ ෆිල්ටර්ස් දෙක ඒගොල්ලෝ යොදලා තියෙන්නේ. ඒ වගේම තමයි අපිට මේ ෆිල්ටර් දෙක ගලවලා වෙනම පිරිසිදු කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි කේසින් එක එළියට අරගෙන බලමු කේසින් එක කොයි වගේද තියෙන්නේ කියලා. right මේ තියෙන්නේ අපේ MSI කේසින් එක අන්බොක්ස් කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ ලුක් එක කොහොමද තියෙන්නේ කියලා. MSI logo එකේ හැඩයට තමයි මේගොල්ලෝ මේක සම්පූර්ණයෙන්ම ඩිසයින් කරලා තියෙන්නේ. එතකොට front එක පේන ඔයගලන්ට front එකේ ගොඩක් කට්ටිය කියනවා glass එක එන කේසින් නැතුව dust filter එකක් එන කේසින් නැද්ද කියලා අහනවා. ඒකට හොඳ විසඳුමක් විදියට අපිට මේ MSI කේසින් එක හඳුන්වන්න පුළුවන්. ඒ වගේම front එකේ RGB fans දෙකක් අන්තර්ගත වෙනවා මේ කේසින් එකේ. ඒ වගේම තමයි MSI අපේ back එක බැක් එකෙත් MSI ෆෑන් එකක් අන්තර්ගත වෙනවා. අපි ඔයගලන්ට ග්ලාස් එක මේ ගලවලා පෙන්නන්න මේ කොයි වගේ තියෙන්නේ කියලා. ස්විචස් ටික ගත්තොත් ඉතින් ඔයගලන්ට පේනවා ඇති MSI logo එකේ type එකටම තමයි මේගොල්ලෝ ඒගොල්ලන්ගේ power button එකත් manufacture කරලා තියෙන්නේ. සාමාන්‍ය shield එකක ලුක් එකක් තමයි මේ power button එකේ තියෙන්නේ. ඒ වගේම restart switch එක අපිට සාමාන්‍ය PCs වල එන විදිහටම තියෙනවා. එතකොට audio එක front එකේ අපිට headset එකක් use කරනවා නම් front එකේ mic එක. ඒ වගේම USB 3.0 port දෙකක් අපිට මේ casing එකට දීලා තියෙනවා. ඒ වගේම තමයි අපේ RGB fans දෙක control කරන්න වෙනම switch එකක් දීලා තියෙනවා. දැන් ගොඩක් casing වල මේ option එක එන්නේ නැහැ. දැන් මේ casing එකේ තියෙන විශේෂත්වයක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන් මේ RGB fans දෙක අපිට මේ switch එක හරහා අපිට කැමති විදිහට colors change කරගන්නීමේ හැකියාවක් තියෙනවා. එතකොට අපි මේ කේසින් එකේ top එක ගත්තොත් මේකේ වෙනම magnetic එන dust filter එකක් තමයි එන්නේ. ඒ වගේම මේ කේසින් එකට අපිට පුළුවන් 240mm වගේම 120mm fans උත් දෙකක් උඩට සම්බන්ධ කරගන්න. නැත්නම් fix කරගන්න පුළුවන් අපිට ඕන models දෙකෙන්. මේ කියන්නේ කිසිම ගැටලුවක් නැතුව dual radiator එකක් තියෙන liquid cooler එකක් මේ කේසින් එකට පහසුවෙන්ම අපිට සවි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු ඇතුළ කොයි වගේද කියලා මේ කේසින් එකේ. ඔයගලන්ට
ඔයගලන්ට පේනවා ඇති අපේ කේසින් එකේ ඇතුළත පෙනුම කොයි විදිහටද තියෙන්නේ කියලා. ඉතින් මේක තමයි කේසින් එකේ එන ග්ලාස් එක. ඉතින් මෙතන ගහලාම තියෙනවා ඒගොල්ලෝ ස්ටිකර් එකක් ටෙම්පර්ඩ් ග්ලාසස් කියන ස්ටිකර් එක මේකට ගහලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයගලන්ට ඇතුළ ගත්තොත් මම මේ විදිහට සයිඩ් කරලා පෙන්නන්නම්. කැටලොග් එකක් අපිට වෙලා තියෙනවා මේ කේසින් එකට කොහොමද මේකට මදර්බෝඩ් එක ෆික්ස් කරන්නේ, මේකේ කොහොමද අනිත් ෆෑන්ස් ෆික්ස් කරගන්න ඕන විදිය කියලා. ඉතින් බ්‍රෑන්ඩඩ් කේසින් එකකට තමයි මේ වගේ කැටලොග් එකක් එවන්නේ. සාමාන්‍ය නෝමල් කේසින්ස් වලට මේ වගේ කැටලොග් එකක් එන්නේ නැහැ. ඒ වගේම ගොඩක් අය අහන දෙයක් තමයි කේසින් එකට ෆෑන්ස් කීයක් ෆික්ස් කරන්න පුළුවන්ද කියන එක. දැන් මේකේ ඕල්රෙඩි ෆෑන්ස් RGB ෆෑන්ස් දෙකකුයි බැක් එකේ එක්සෝස් ෆෑන් එකකුයි MSI කම්පැනි එකෙන්ම ඉන්ක්ලූඩ් කරලා තියෙනවා මේ කේසින් එකට. ඒ වගේම අපිට පුළුවන් මෙන්න මෙතන වෙන මේගොල්ලෝ බේගක් එවලා තියෙනවා ෆෑන්ස් දෙකක් ෆික්ස් කරගන්න පුළුවන්. ඒ වගේම උඩටත් ෆෑන්ස් දෙකක් ෆික්ස් කරන්න පුළුවන්. ඒතර ටෝටලි මේ PC එකට ෆෑන්ස් 7ක් ඔක්කොම ෆික්ස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයගලන්ට පේනවා මේකේ ගොඩක් ලොකු ඉඩක් තියෙනවා කේසින් එකේ. full ATX motherboard එක වුණත් කිසිම පහසුවක් කියන්නේ අපහසුවකින් තොරව මදර්බෝඩ් එක ෆික්ස් කරලා අපිට වයර්ස් ටික ප්ලග් කරගන්න පුළුවන් විදිහට ඒගොල්ලෝ වෙන වෙනම හෝල්ස් දීලා තියෙනවා. දැන් ගොඩක් මදර්බෝඩ් වල මෙතන මේ උඩ එන හෝල්ස් දෙක එන්නේ නැහැ. මදර්බෝඩ් එක පිටිපස්සට තමයි හෝල්ස් ටික එවන්නේ. ඉතින් ඒ වගේම මේකට hard drive දෙකක් SSD drive දෙකක් ඒ විදිහට අන්තර්ගත කරගන්න පුළුවන් විදිහට හෝල්ස් එවලා තියෙනවා අපිට මේ කේසින් එකට. මේ කේසින් එක දැන් ඕගලන්ට MSK කම්පියුටර්ස් ආයතනයෙන් මිලදී ගන්න පුළුවන් රුපියල් 13500ක් වගේ මුදලකට. ඉතින් මේකේ ස්ටොක්ස් තියෙනවා තව අපි ළඟ. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයගලන්ට වෙන වෙනම ඕන කියන්නේ කේසින් එක විතරක් අවශ්‍යයිට කේසින් එක විතරක් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ බිල්ඩ් එකක් කරගන්න හිතන් ඉන්නවා නම් අපෙන් Intel හෝ Ryzen ඕගලන්ට මේ කේසින් එක දාලා බිල්ඩ් එකක් කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක පස්සේ දැකලා අපෙන් මල්ලි කෙනෙක් එයාගේ බිල්ඩ් එකට දාන්න හිතන් හිටියේ කූල මාස්ටර් කේසින් එක එයාගේ අයිඩියා එක වෙනස් කරගෙන මේ කේසින් එක යූස් කරන්න එයා අපිට දැන් කියලා තියෙනවා. ඉතින් අපි බලමු ඒ වීඩියෝ එක ඉස්සරහට ඔයගලන්ට හම්බ වෙයි කොහොමද වීඩියෝ එක වෙන්නේ කියලා. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු. It's caught in the crossfire.